හැමෝටම ආයුබෝවන් මම අද ඔයාලට කියලා දෙන්න ආවේ ඉන්දියාප වලින් අලුත් විදිහට නූඩල්ස් හදන හැටි මම අද අරන් තිනවා ලොකු ඉන්දියාප තුනක් ඒවා අපි මධ්‍යම ප්‍රමාණ කැලි වලට කඩාගමු මම අරන් තිනව තව තෙම්පරාදු කරගැනීමට පොල් තෙල් මේස හැන්දක් සහ මාජරින් අරන් තිනවා අපිට ඔව් අපිට අවශ්‍ය වෙන ඊළඟට ලුණු බිත්තර දෙකක් ඒ වගේම ලීක්ස් කැරට් කරපිංච රම්පේ සුදු ලුණු බී ලුණු රවුමට කපාගත්තු අපි ඊළඟට බලමු කොහොමද අපි අපේ නූඩල්ස් එක හදාගන්නේ කියලා අපි මුලින්ම වලඳක් ලිපේ තියලා පොල් තෙල් මේස හැන්ද එකතු කරනවා ඊළඟට අපි මාජරින් ටික එකතු කරනවා ඒ ටික හොඳට අපේ පොල් තෙල් බටර් මාජරින් ටික රත් වීගෙන එනකොට අපි මුලින්ම සුදු ලුණු එකතු කරනවා රන්වන් පාට වෙනකන් අපි බැදගමු මේ ටික ඊළඟට මම රාම්පේ එකතු කරනවා ඊළඟට කරපිංච මම අමිරිස් කරලක් වමන එකතු කරගෙන මම මේක හදන්නේ පොඩි බබාලට කන්න පුළුවන් විදිහට සැරට නෙමෙයි හදන්නේ මම ඊළඟට මම බීලුණු එකතු කරනවා ඊළඟට මම හීනෙට ගාවතු කැරට් ටික එකතු කරනවා ඊළඟට ලීක්ස් ටික මම එකතු කරනවා ලුණු තේහෙන්දි භාගයක් මම එකතු කරනවා හේතුව අපි මේ ඉන්දියාපුවට ලුණු දාරණ අපි හදලා තියෙන එක නිසා මම ගම්මිරිස් ස්වල්පයක් එකතු කරගන්නවා සැර වැඩි මම හදන්නේ සැර ගොඩාක් අඩුවෙන් හදන්නේ පොඩි බබාලට හින්දා ඊළඟට මම විතර දෙක එකතු කරනවා විතර දෙක එකතු කරලා හොඳින් කවලම් කරනවා ඊට පස්සේ අවසානයේදී මම කඩාගත්තු ඉදියාප්ප ටික එකතු කරනවා එකතු කරලා හොඳට කවලම් කරමු අපි මම මිරිස් වැඩි එකතු කරගත්තේ නැහැ. ඔයාලට මං කිව්ව පොඩි අයට කන්න පුළුවන් විදිහට හදන්න කියලා. ඒක නිසා මම එහෙම කරේ. අද මම එහෙම පොඩි අයට කන්න පුළුවන් විදිහට හදන්නේ. මම ඊළඟ දවසේ මම ඔයාලට සරට කන්න අපි වැඩි හිටියන්ට කන්න පුළුවන් විදිහ මම හදන විදිහ කියලා දෙන්නම්. අපි දැන් හොඳට කවලම් කරමු. කවලම් කරලා මම දැන් මගේ ඉන්දියාප්ප වලින් මම නූඩ්ල්ස් එක හදාගෙන ඉවරයි. අපි දැන් රස බලන වෙලාව ඇවිල්ලා තියෙනවා. අපි රස කොහොමද කියලා බලමු. මගේ වීඩියෝස් නැරඹුවට ගොඩක් ස්තුතියි ඔයාලට. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like කරන්න මගේ වීඩියෝස් වලට. අපි නැවතත් අලුත් වීඩියෝ එකක් මුණ ගැසෙමු. මේ විදිහට මම අලුත් කැම හදන හැටි නිවැරදි ක්‍රමයෙන් මම ඔයාලට කියලා දෙන්නම්. අපි නැවතත් හමු වෙමු අලුත් වීඩියෝ එකකින් ඔයාලට සුබ දවසක්